මානව ශාස්ත්‍ර හා සමාජීය විද්‍යා පීඨයේ නම් නීකරණ වැඩසටහන 2022 මෙවර නම් නීකරණ වැඩසටහන මාර්ගගත ආකාරයට පවත්වන අතර ජනවාරි මාස පළමු වන දින පෙරවරු 10 සිට සජීවීව විකාශය ආරම්භ වේ. එම සජීවී වැඩසටහන නැරඹීම සඳහා ඔබ සම්බන්ධ විය යුතු ආකාරය මෙම තිරේ දර්ශනය වේ. පළමුව මෙම තිරේ සඳහන් වෙබ් ලිපිනය ඔබගේ සර්ච් බා එකේ සටහන් කරන්න. මෙම වෙබ් ලිපිනය ඔබට අපගේ පීඨයේ වෙබ් අඩවියෙන්ද ලබාගත හැක. fhss.sjp.ac.lk/ ඔරියන්ටේෂන් යන්න මෙම වෙබ් ලිපිනයයි. එම වෙබ් ලිපිනය ඔස්සේ නම්නීකරණ වැඩසටහනේ වෙබ් අඩවියට පැමිණ තිරේ පෙන්වන පරිදි වෙබ් අඩවියේ ඇති ඔරියන්ටේෂන් 22 ලයිව් සජීවී වැඩසටහන යන්නට පහලින් ඇති ක්ලික් හිය යන අයිකනය ඔස්සේ සජීවී වැඩසටහන නැරඹිය හැක. ඔබ මෙහිදී විශේෂයෙන්ම මතක තබාගත යුතු දෙය නම් මෙම වැඩසටහන ඔබට නැරඹිය හැක්කේ ජනවාරි මාස පළමු දින පෙරවරු 10 සිට පමණි.